සත්ව සංගණනයේ සැබෑ හේතුව හෙළි කරයි. සත්ව සංගණනය සම්පූර්ණයෙන් නිවැරදි දත්ත ලබා ගැනීමේ අරමුණින් සිදු කරන්නක් නොවන බව කෘෂිකර්ම නියෝජ්‍ය අමාත්‍ය නාමල් කරුණාරත්න මහතා ප්‍රකාශ කරනවා. ඇතැම් විට තවත් වටයකින් අපිට මේක බලන්න වෙයි. තව වෙලාවක් දාන්න වෙයි. යම් අදහසක් අපිට ගන්න පුළුවන්. ඒත් 100ට 100ක් නිවැරදිව දත්ත එනවා කියලා කියන්න බැහැ. අනිවාර්යයෙන් මීට අදාළ දත්ත තියෙන්න ඕනි. එතකොට අපට පුළුවන් රටක සත්තු පිළිබඳ අධ්‍යයනයක් කරන්න. ලොකු තාක්ෂණික ක්‍රමවේදවලට අපට යන්න විදියක් නැහැ. ඒ තරමට අපි දියුණු වෙලා නැහැ. එහෙම කරන්න ලොකු වියදමක් යනවා. මේකත් එක්ක කරන්නේ සහභාගිත්ව සමීක්ෂණයක්. සමහර විට අවශ්‍ය නැති අයටත් සමීක්ෂණ පත්‍රිකාව ලැබෙන්න පුළුවන්. අවශ්‍ය නෑ කියලා පත්‍රිකාව නොදී ඉන්නත් බෑ. ඒක හැමෝටම දෙන්න ඕනි. මේ ආකාරයට කෘෂිකර්ම නියෝජ්‍ය අමාත්‍ය නාමල් කරුණාරත්න මහතා සිය අදහස් පළ කිරීම කර ඇති බවටයි තොරතුරු වාර්තා වුණේ. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැනගන්න දැන්ම අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්‍රියාත්මක කරන්න.